අද මං ගෙනාවේ ඩිජිටල් ක්ලොක් එකක්. මේක ඈතට ඉතා පැහැදිලිව පේනවා. දවල් කාලේ තමයි වීඩියෝ එක ගන්නෙ. මේක පැය 28 වැඩ කරන්නේ කහ පාටින් තමයි කස්ටමර් ඉල්ලුවේ. මේකේ මේ බටන් දෙකක් දීලා තියෙනවා. මේකේ උඩ බටන් එක මෙහෙම එකපාරක් ප්‍රෙස් කරලා අතෑරියම මේකේ වෙලාව අපිට වෙනස් කරගන්න පුළුවන්. දැන් මේ අංකේ තමයි වෙනස් වෙන්නේ මේ යට එක එබුවොත්. ඊට පස්සේ මේක ආයෙ එබුවම මේ පැත්තේ විනාඩි එක වෙනස් කරන්න පුළුවන්. දැන් අපි 24ට තියමු. 28යි. බටන් දෙකක් එබුණා මගේ අතේ. අපි මේක 28ට තියාගමු. නැත්තම් තව කාලයක් ඉන්න වෙනවා ඒක බලන්න. 7 5 10. 24 තිබ්බා. එලාම් එක නම් වැඩ කරන්නේ නැහැ, හදලා නැහැ, වැඩක් නෑ නේ. එලාම් එක බිත්තිය ගිහම එලාම් තියන්න බැහැ නේ. එලාම් එක ඔෆ් කරලා තියෙන්නේ. ඔන්න දැන් 9:27ට වෙලා වැඩ කරනවා. මේක විශේෂත්වය තමයි මේක ඔෆ් කරලා දැම්මට වෙලාව වෙනස් වෙන්නේ නැහැ. RTC module එකක් පාවිච්චි කරලා තියෙන්නේ. අවුරුදු 7ක් විතර යනකම් වෙලාව වෙනස් වෙන්නේ නැහැ. බැටරි කෑල්ල මාරු කරන්න ඕනේ අවුරුදු 7කින් විතර. අවුරුදු 7ක් විතර යනකම් කිසි ප්‍රශ්නයක් නැතුව වැඩ කරන්න පුළුවන්. මේ කෙලින් මේන් කරන්ට් එකට ගහලා තියෙන්නේ. ඔයාලට පේන ඇති මේ ප්ලග් එකට ගහලා තියෙන්නේ. මේක දැන් වැහුවා ඔෆ් කළා. එතකොට මේක ආයි ප්ලග් එකට ගැහුවම වෙලාව නැවත දුවනවා. ඒ කියන්නේ වෙලාව වෙනස් වෙන්නේ නැතුව. අවශ්‍ය කට්ටිය ඉන්නවා නම් ඉල්ලන්න. හැබැයි ඔකට දැන් ඉතින් දැන් මම හදලා තමයි දෙන්න වෙන්නේ. මේක හදපුවා නැහැ. මොකද එක එක්කෙනා එක එක පාටින් ඉල්ලනවා. ඒ නිසා තමන්ට කැමති පාටෙන් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඉල්ලන්න පුළුවන්. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න.